අදට දින 152 වෙනි පොලිස් දිනය වෙනුවෙන් විශේෂ සර්ව ආගමික වතාවත් කොළඹ ස්ථාන කිහිපයකදී සිදු කෙරුණා. පොලිස් දිනයට ආශිර්වාද පළ කරමින් බෞද්ධ ආගමික වතාවත් අද උදෑසන සිදු කෙරුණේ කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේදී. මෙම අවස්ථාවට පොලිස්පති පූජ්‍ය ජයසුන්දර මහතා ඇතුළු උසස් නිලධාරීන් පිරිසක් එක්ව සිටියා. අපි බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකා පොලිසිය මෙතෙක් කාලයක් පවත්වාගෙන ආපු කාර්යයන් තවදුරටත් දැනටත් තවදුරට ඉදිරියටත් රට වෙනුවෙන් ජාතිය වෙනුවෙන් මහජනයා වෙනුවෙන් කරන කාර්යයන් සියල්ලක් ජාතික ආරක්ෂාව තහවුරු කරන එක අපරාධ වැළැක්වීම සහ විසඳීම සියලුම ආකාරයේ දූෂණ කටයුතු වලට තිත තැබීම සමස්ත මහජනතාව වෙනුවෙන් ඉතාමත්ම ශක්තිවත්ම ධෛර්යවත්ම සියලුම ආශිර්වාදයන් සහිතව කරගෙන යෑමේ බලාපොරොත්තුවක් අපි අද තියෙනවා. පොලිස් දිනය වෙනුවෙන් කොළඹ දවට ගහපල්ලියේදී විශේෂ දේවමෙහයක් සංවිධානය කර තිබූ අතර ඒ සඳහා පොලිස්පතිතුමා ඇතුළු උසස් නිලධාරීන් රැසක් සහභාගී වුණා. පොලිස් දිනයට ආශිර්වාද පළ කරමින් හින්දු ආගමික වතාවත් සිදු කරන්නේ බම්බලපිටිය ශ්‍රී කදිරේෂන් කෝවිලේදී. බම්බලපිටිය ශාන්ත මේරිස් දේවස්ථානයේදී ක්‍රිස්තියානි ආගමික වතාවත් සිදු කෙරුණා. Let's begin the action. Under the...